තෙරුවන් සරණයි. මං වීරසිංහ මෑණියෝ. ඒ වගේම මම ෆොටෝ බලලා අත බලලා සියලුම දේ කියනවා. ඒ වගේම මං දේවාලයක් කරනවා සීදුවේ නෙල්ලිගහ ගෙදර කොහෙද කියලා සීදුවේ හන්දියට ආවත් ඕන කෙනෙක් කියනවා. ෆොටෝ බලලා අත බලලා මම අත බලලා සියලුම විස්තර කියනවා. ෆොටෝ බලලත් විවාහ වෙන්න සහකාරියෙක් වෙනවා හොඳද කියලා ඒ සියලුම දේ කියනවා. ඔයාලටත් බලා ගන්න පුළුවන්. රට ඉන්න අයට බලන්න පුළුවන්. ෆොටෝ එකක් දාලා වීඩියෝ කෝල් එකෙන් හරි වීඩියෝ කෝල් එකක් අරගෙන නැත්නම් ෆොටෝ එකක් එවලා ඒ අත ෆොටෝ ගහලා දාලා හරි බලන්න පුළුවන්. ඕන කෙනෙකුට බලන්න පුළුවන් එන්න දුර ප්‍රමාණය තියෙන දුර නම් ඒ වගේම ඔබ සියලු දෙනාටම බලා ගන්න පුළුවන්. තෙරුවන් සරණයි. TikTok එකේ අත බලන ඒවා කරනවා. ඒ වගේම මගේ නංගිගේ පුතා මට කියනවා හැමදාම YouTube channel එකක් කරන්න කියලා. ඒ නිසා තමා මම මේක කරන්න පටන් ගත්තේ. එයා ගොඩ කල් ඉඳලා කියන්නේ. ඒ වගේම දැන් අවුරුදු 30ක් වෙනවා මං මේ දේවාලේ කරන්න පටන්ගෙන. නෙල්ලිගහ ගෙදර කිව්වොත් ඕන කෙනෙක් දන්නවා. අත බලලා තමා සියලුම දේ කියන්නේ. ඔයාලටත් බලා ගන්න පුළුවන්. තෙරුවන් සරණයි.